අද කතා කරන්නේ ඕස්ට්‍රේලියන් ස්ටුඩන්ට් වීසා ගැන. ඕස්ට්‍රේලියන් ස්ටුඩන්ට් වීසා යන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය කරන වීඩියෝ එක තමයි මේක. වැය වෙන මුළු මුදලත් ඒ මුදල අඩු කරගන්න විදියත් මොන ස්ටේට් එක ඉගෙන ගත්තොත්ද වඩා වාසිසහගත කියන එකත්. වයස වැඩි අයට කරන්න පුළුවන් විසඳුම් මොනවද කියන එකත්. ඒ ඉංග්‍රීසි විභාගයන් සඳහා අවශ්‍ය කරන අවම ලකුණු ප්‍රමාණයන් ඇතුළු ප්‍රායෝගික උපක්‍රමත් අපි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරගෙන එනවා. ඒ හින්දා රැඳිලා ඉන්න වීඩියෝ එක අවසාන වනතුරු ඊටාම වැදගත් වීඩියෝ එකක් මේක ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන අයට මේ වීඩියෝ එක අවසානයේදී ඔයාට තීරණය කරගන්න පුළුවන් ඔයාට ස්ටුඩන්ට් වීසා ගන්න පුළුවන්ද බැරිද කියන එක. ඉතින් වයස වැඩි අයට ස්ටුඩන්ට් වීසා ලංකාවේ ඒජන්සි වලින් බාරගන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. ඉතින් ඒ අයටත් වෙනමම මේ වීඩියෝ එක අවසන් වුණාට පස්සේ ඒගොල්ලන්ට යන්න පුළුවන් පාත් එකක් ගැනත් අපි තොරතුරු ඕගොල්ලන්ට කියනවා. ඉතින් ඔබ තාමත් අපිව subscribe කරලා නැත්නම් ඉල්ලීමක් කරනවා අපිව subscribe කරලා like එකක් දාලා share කරන්න. මොකගේම notification button එකත් on කරලා තියාගන්න. මුලින්ම බලමු අවශ්‍ය වන මුදල කොපමණද කියන එක. ඉතින් ඒක අපිට කොටස් දෙකකට වෙන් කරගන්න පුළුවන්. එකක් තමයි අනිවාර්යෙන් ඔයා pay කළ යුතු මුදල සහ අනිත් කොටස ඔයාට show money විදියට ඔයාට වත්කම් විදියට පෙන්වන මුදල. ඉතින් ඇත්තටම pay කළ යුතු මුදල ඔයා යන්න කලින් රුපියල් ලක්ෂ වලින් ලක්ෂ 50ත් 80ත් අතර වගේ ප්‍රමාණයක් තමයි ඔයාට තියෙන්නේ. ඒක රඳා පවතින ප්‍රධාන සාධකය තමයි ඔයා සිලෙක්ට් කරගන්න ප්‍රාන්තය එහෙම නැත්නම් කොලෙජ් එක යුනිවර්සිටි එක මොකක්ද කියන එක මත. එක එක ප්‍රාන්තවල එක එක යුනිවර්සිටි කොලෙජස් වල prices ඒගොල්ලන්ගේ course fee එක එකිනෙකට වෙනස්. ඇඩිලේඩ්, මෙල්බර්න්, සිඩ්නි, පර්ත්, ටස්මේනියා වගේ විවිධ ප්‍රාන්තවල යුනිවර්සිටි කොලෙජ් fee එක එකිනෙකට වෙනස්. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ උදාහරණ කීපයක්. සාමාන්‍යයෙන් වික්ටෝරියා, ක්වීන්ස්ලන්ඩ් ඒ වගේ යුනිවර්සිටි වල සමහර වෙලාවට course fee එක ඔයාගේ course එකට අනුව අඩුයි. ඉතින් ඔයා ලංකාවේ ඒජන්ට් කෙනෙක් through නම් යන්නේ ඒගොල්ලන්ට අනිවාර්යෙන් ඔය හැම ස්ටේට් එකම contacts ඒගොල්ලන්ට යුනිවර්සිටිස් එක තියෙනවා. එතකොට ඒගොල්ලන් පොදුවේ සාමාන්‍යයෙන් ඔයාලගෙන් අහනවා මොන යුනිවර්සිටි එකට නැත්නම් මොන ප්‍රාන්තයටද ඔයා යන්න කැමති කියන එක. ඒක තීරණය කරද්දී ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ course fee එක ගැන සැලකිලිමත් වෙන්න. මොන ප්‍රාන්තයේ තියෙන මොන යුනිවර්සිටි වලද කොලෙජස් වලද course එක අඩුවෙන් ඒ course fee එකට අදාළ මුදල් ප්‍රමාණය අවම වශයෙන් අවම මුදලක් ගෙවලා යන්න පුළුවන් කියන එක සම්බන්ධයෙන් ඔයාට පුළුවන් ඒගොල්ලත් එක්ක සාකච්ඡා කරන්න. එහෙම නැත්නම් ඔයාට ඔන්ලයින් මේ ගැන සර්ච් කරලා බලන්න පුළුවන් අදාළ යුනිවර්සිටි වෙබ්සයිට් වලට ගිහිල්ලා හෝ ඒගොල්ලන්ව කන්ටැක්ට් කරගෙන. ඉතින් මේ මාස 6කට course fee එක ගොඩක් වෙලාවට ලංකාවේ මුදලින් ලක්ෂ 35ත් ලක්ෂ 60ත් අතර වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ. මේක තමයි ඔය මුලින්ම ගෙවන්න ඕන upfront පළවෙනි වියදම. එතකොට දෙවෙනි වියදම තමයි ඔයාට health insurance cover එකක් ගන්න අවශ්‍යයි. ඒකෙදිත් ඔයාට එහෙම health insurance provide කරන ආයතන ගණනාවක්ම ඕස්ට්‍රේලියාව තුළ තියෙනවා. ඒජන්ට් recommend කරලා ඒජන්ට් කියන දෙයට ඔයා එකඟ වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා යා කියන එකම ගන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ගොඩක් වෙලාවට ඒ අයට සමහර විට හැමෝම නෙමෙයි සමහර අයට කමිෂන් තියෙන්න පුළුවන් එවැනි හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් අරගෙන දෙනවට අවුරුදු දෙකක කාලයක් සඳහා ස්ටුඩන්ට් කෙනෙකුට. ඉතින් ඔයාට ඊට වඩා අඩුවෙන් ඔයාට ඔන්ලයින්ම ඒ දේවල් ඇප්ලයි කරගන්න පුළුවන්. මම දැන් දානවා මොනවද ඕස්ට්‍රේලියාවේ තියෙන ප්‍රධාන හෙල්ත් ඉන්ෂුරන්ස් ප්‍රොවයිඩර්ස්ලා කවුද? ඒගොල්ලන් මේ ස්ටුඩන්ට් වීසා වලට කීයක් ආසන්න වශයෙන් අවුරුදු දෙකක කාලයක් සඳහා අය කරගන්නවද කියන එක. ඉතින් ඒ වෙබ්සයිට් වලට ඔයාට ලොග් වෙලා ඔයාට ඔන්ලයින් කෝටේෂන් එකක් ගන්න පුළුවන් කීයක් ඔයාගේ ස්ටුඩන්ට් වීසා කාණ්ඩය සබ් ක්ලාස් 500 කියන එක. ඉතින් ඒකේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් වීසා කියලා සිලෙක්ට් කරලම ඔයාගේ විස්තර ටික දාලා ඔයාට කෝටේෂන් එකක් අරගෙන ඔයාට ඇත්තටම එතනනුත් මුදලක් අඩු කරගන්න පුළුවන්. ඉතින් මෙතන විශාල මුදලක් අය වෙන්නේ නැහැ. ඔයා ඩිරෙක්ට් දා ගන්න ඕන මේක ලක්ෂ 2.5ක් වගේ ප්‍රමාණයකින් තනි පුජ්‍යලයකට කරගන්න පුළුවන් කමක් තියෙනවා.
ඊළඟට මුදල් සේව් කරගන්න පුළුවන් තවත් විදියක් තමයි ඔයාට සිලෙක්ට් කරන්න වෙන ෆ්ලයිට් එක සම්බන්ධයෙන්. ඉතින් ෆස්ට් ටයිම් ඕස්ට්‍රේලියාවට එන කෙනෙක් ඉඳලා ගොඩක් වෙලාවට ඒජන්ට් කෙනෙක් කරහා ගිහිල්ලා හෝ එහෙම නැත්නම් ශ්‍රී ලංකන් එයාලයින් හරි එවැනි සිංගප්පූර් එයාලයින් වගේ හොඳ ෆ්ලයිට් එකක යන්න පුළුවන්. ඉතින් ඒවැනි ඒවයි කොස්ට් එක ටිකක් වැඩි. නමුත් ඔයාට සල්ලි නැති කෙනෙක් නම් බජට් ෆ්ලයිට් තියෙනවා. ඔයාට බජට් ෆ්ලයිට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒවත් ඔන්ලයින් ඔයාට බුක් කරගන්න පුළුවන්. එවැනි ෆ්ලයිට් තමයි සාමාන්‍යයෙන් එයා ඒෂියා වගේ කියලා කියන්නේ. ඉතින් මේ වගේ දේවල් වලුනොත් ඔයාට මුදල් ඉතුරු කරගන්න පුළුවන්. විශාල වශයෙන් නොවුනත් ඇත්තටම අමාරුවෙන් ස්ටුඩන්ට් වීසා එන කෙනෙකුට මේ තොරතුරු වටිනවා වෙන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම එකතු කරාම ලක්ෂ 65ත් ලක්ෂ 80ත් අතර වගේ ප්‍රමාණයක් ඔයාගේ කෝස් ෆී එක ඔයාගේ හෙල්ත් ඉන්ෂුරන්ස් කවර් එක සහ වන් වේ ෆ්ලයිට් එකක් ෆස්ට් ටයිම් ඕස්ට්‍රේලියාවට එන්න ටෝටල් කොස්ට් එකක් විදියට වෙනවා. ඊට අමතරව ඕස්ට්‍රේලියාව වගේ හිතවතෙක් එහෙම නැත්නම් නෑදෑ කෙනෙක් කවුරුත් නැත්නම් ඔයාට කෑම බීම ඉදුන් හිටුන් දීලා නතර කරගන්න අවම වශයෙන් මාසයක්වත් ඔයාට අනිවාර්යෙන් ලංකාවේ මුදලක් අරගෙන එන්න වෙනවා මාසයක් මෙහෙ සර්වයිව් වෙන්න. ඉතින් ඒ යන වියදම තීරණය වෙන්නේ ඔයා එන අදාළ ප්‍රාන්තය අනුව. එන්නේ මෙල්බර්න්ද, සිඩ්නිද, ඇඩිලේඩ්ද, ටස්මේනියාද කියන එක මත ඔයාගේ ලිවිං කොස්ට් එක මාසයක් ජීවත් වෙන්න යන වියදම ඔයාගේ තීරණය වෙන සාධකයක්. ඉතින් ඔයා අර කෝස් එකක් සිලෙක්ට් කරනකොට ඒරියා එකක් සිලෙක්ට් කරනකොට මොන යුනිවර්සිටි කොලෙජ් එකකටද යන්නේ කියන එක සම්බන්ධයෙන් තීරණයක් ගන්න අවස්ථාවේදී මෙන්න මේව සම්බන්ධයෙන්ොත් දැනුවත් වෙලා අධ්‍යයනය කරලා හරි තීරණය ගන්න ඕනේ ඔයාගේ කොස්ට් එක අඩු කරගන්න. ඉතින් ලිවිං කොස්ට් එක අඩුවෙන් දැනට තියෙන්නේ සවුත් ඕස්ට්‍රේලියා, ටස්මේනියා, වෙස්ටර්න් ඕස්ට්‍රේලියා කියන තුන නිව් සවුත් වේල්ස් එහෙම නැත්නම් සිඩ්නි, මෙල්බර්න් පැති වලට සාපේක්ෂව. ඉතින් ඒ මාසයක් සඳහා වැය වෙන මුදල තීරණය කරන්න වෙන්නේ ඔයාගේ ජීවන රටාව අනුව. ඉතින් කෑම බඩු වල මිල ලංකාවේ වලට වඩා විශාල වශයෙන් වැඩි නැහැ. කෑම බීම සඳහා යන වියදම නවාතැන් සඳහා තමයි යම්කිසි විශාල මුදලක් ඔයාට වැය වෙන්නේ. ඉතින් ඒ නවාතැන් සඳහා ඔයාට ගොඩක් දුරට මාසික කාලයක් සඳහා ලක්ෂ 2.5ක් 3ක් වගේ මුදලක් ඔයාට අවශ්‍ය වෙනවා කෑම බීම ඉඳුම් හිටුම් සඳහා. කිසිම උදව්වක් ගන්න විදියක් නැති කෙනෙකුට අවිල්ලා මෙහෙ නතර වෙන්න ඉස්සෙල්ලාම හොටෙල් බුක් කරන්න යන්න අවශ්‍ය නැහැ. ඒ සඳහා විශාල මුදලක් යනවා. එහෙම වෙන ළමයිතුත් අපි දැකලා තියෙන ඕනතරම් ඔයාට තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Airbnb වගේ ඇප් තියෙනවා. එහෙම නැත්නම් Facebook Marketplace කියන එකට ගිහිල්ලා ඔයාට මේකෙදි ගොඩක් අඩු මුදලකට නතර වෙන්න තැනක් හොයාගන්න පුළුවන්. తాවකාලිකව ෆස්ට් ටයිම් ඕස්ට්‍රේලියාවට ලෑන්ඩ් කරපු ගමන්. ලිවිං කොස්ට් එක කොච්චර අඩු වුණත්, කෝස් ෆී එක කොච්චර අඩු වුණත් ඔයා තීරණය කරනකොට හරියටම මොන ප්‍රාන්තයටද ඔයා යන්නේ කියන එක ඔයා අනිවාර්යෙන් සලකන්න ඕන ප්‍රධානම සාධකය තමයි ජොබ් වැඩිපුර තියෙන ප්‍රාන්තයකට යන එක. දැන් උදාහරණයක් විදිහට නිව් සවුත් වේල්ස් වික්ටෝරියා කියන්නේ part time job ගොඩක් හොයාගන්න බහුලව තියෙන ප්‍රාන්ත. එහෙම නැතුව කෝස් ෆී එක අඩු වුණා, ලිවිං කොස්ට් එක අඩු වුණා කියලා ඔයා අයිසොලේට් වෙච්ච අයින් වෙච්ච වෙන් වෙච්ච ග්‍රාමීය ප්‍රාන්තයකට ගියාම ඔයාට ජොබ් එකක් හොයාගන්න තියෙන අවස්ථා ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඒ හින්දා ඊටාම වැදගත් ඔයා හරි ප්‍රාන්තයක් සිලෙක්ට් කරගන්න එක ඔයාගේ අදාළ යුනිවර්සිටි එක කොලෙජ් එක සහ ඔයා පදිංචිය සඳහා. ඉතින් මේ ඔක්කොම සලකා බලලා තමයි ඔයා හරියට තීරණය කරන්න ඕනේ මොන යුනිවර්සිටි එකටද කොලෙජ් එකටද ඔයා ඇප්ලයි කරන්න කියන එක. ඉතින් ඔන්න ඔය ටික තමයි ඇත්තටම යන මුදල. ඊට අමතරව ඔයාට ෂෝ මනී පෙන්වන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ සඳහා ඔයාට විවිධ උපක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම ඔයා ගාව ඩිපොසිට් එකක්, තැන්පතු වත්කම් ඔයාගේ දෙමව්පියන්ට නැත්තම් විවිධ උපක්‍රම ඒ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඊටත් අමතරව ඔයාට ඕස්ට්‍රේලියාවේ ඔයාගේ ගොඩක් නෑදෑ කෙනෙක් හිතවතෙක් ඉන්නවනම් ඒ හරහා ස්පොන්සර්ෂිප් එකක් ගන්න පුළුවන්. ඔයාට නවාතැන් ඇකොමඩේෂන් දෙනවා කියන එක ඒකත් ගොඩක් ලොකු බෙනිෆිට් එකක් වෙනවා ඔයාට මේ ෂෝ මනී පෙන්නනකොට. ඉතින් මේ ඔප්ෂන් ගැන කාට හරි අත්‍යවශ්‍ය නම් වැඩිදුර විස්තර දැනගන්න අපිට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද අපි දන්නේ මේ දෙන විස්තර වාට ඊටම වැදගත්ද නැද්ද කියන එක. ඉතින් ෂෝ මනී පෙන්වන ආකාරය සම්බන්ධයෙන් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා අපිට කමෙන්ට් එකක් දාන්න. අපි ඒකට කරන්න පුළුවන් ඔප්ෂන් ගැනත් ඔයාට දැනුවත් කිරීමක් කරන්නම් තවත් ඉස්සරහ වීඩියෝ එකකින්.
හරි. සල්ලි ටික හොයාගන්න පුළුවන් නම් ඔයාගේ පළවෙනි සුදුසුකම සම්පූර්ණයි. ඊළඟට දෙවෙනි එක තමයි අපි කතා කරන්න යන්නේ ඔයාගේ ඒජ් එක. ඇත්තටම ඕස්ට්‍රේලියන් ස්ටුඩන්ට් වීසා සඳහා ඒජ් ලිමිට් එකක් කියන එක අදාළ වෙන්නෙම නැහැ. වයස කීය වුණත් ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි තරුණ අයට විතරයි chance එක වැඩිපුර තියෙන්නේ ඇප්ලිකේෂන් එක සක්සස් වෙන්න. මොකද වයස වැඩි අයට ඇප්ලිකේෂන් එකක් දැම්මම සාමාන්‍යයෙන් ඒකට අදාළ සාධක සම්පූර්ණ කරන්නේ නැති වුණොත්, එවිඩන්ස් ප්‍රොවයිඩ් කරන්නේ නැති වුණොත් ඒක රිජෙක්ට් වීමේ සම්භාවිතය වැඩි. හරිද? ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට ඔයා ඒජන්ට් කෙනෙක් ගාවට ගිහිල්ලා ස්ටුඩන්ට් වීසා ඇප්ලිකේෂන් දාන්න බලනකොට ඔයාගේ ඒජ් එක චෙක් කරලා ඒගොල්ලන් කියනවා බෑ මේකට chance එක අඩුයි අපිට දාන්න පුළුවන් කමක් නැහැ කියලා ඒගොල්ලන් ඒක රිජෙක්ට් කරනවා. ඒකට ප්‍රධාන හේතුව තමයි ගොඩක් වෙලාවට ලංකාවේ ස්ටුඩන්ට් වීසා ප්‍රොවයිඩ් කරන ඒජන්ට්ලා free of charge තමයි ඒ සර්විස් එක දෙන්නේ. මොකද එයාලට කමිෂන් එකක් හම්බෙන්නේ අදාළ යුනිවර්සිටි එකෙන්. ඉතින් ඒගොල්ලන් මේ සඳහා මහන්සි වෙලා ඇප්ලිකේෂන් ෆිල් කරලා process එක කරලා ඒගොල්ලන්ගේ ටීම් එක දාලා ගොඩක් hard work කරලා ඉවර වෙලා ඔයාගේ ඇප්ලිකේෂන් එක සක්සස් වෙන්නේ නැත්නම් අපරාධේ ඒක ඒගොල්ලන්ටත් ඒක කොස්ට් එකක් ඔයාට වැඩක් වෙන්නෙත් නැහැ සහ වෙන ළමයෙකුට යන්න දෙන chance එකත් ඇහිරෙනවා. ඉතින් ඒ හින්දා තමයි ප්‍රධාන හේතුව වයස වැඩි අයට ලංකාවේ ඒජන්ට්ලා මේක රිෆියුස් කරන්නේ කැමති නැත්තේ ඇප්ලිකේෂන් බාර ගන්න. එහෙම නැතුව රූල් එක අනුව ඕස්ට්‍රේලියන් ස්ටුඩන්ට් වීසා සඳහා ඒජ් ලිමිට් එකක් අදාළ වෙන්නෙම නැහැ. හැබැයි ඔයා සම්පූර්ණ කරන්න ඕන වෙනත් සුදුසුකම් තියෙනවා. ඒක තමයි ප්‍රධාන වශයෙන් ඔයාගේ අධ්‍යයන කටයුතු කන්ටිනියු වෙලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් A level කළා මීට අවුරුදු 10කට කලින් එතනින් පස්සේ කිසිම දෙයක් ඉගෙන ගන්න නැතුව ඉඳලා රස්සාවක් විතරක් කරලා ඉඳලා එහෙම නැත්නම් නිකම්ම ඉඳලා දැන් ඔයා ස්ටුඩන්ට් වීසා දැම්මොත් ඔයාගේ ඇප්ලිකේෂන් එක ඔයාට වයස වැඩි නම් රිජෙක්ට් වීමේ සම්භාවිතාවය ඊටාම ඉහළයි. අනිත් දේ තමයි වයස වැඩි අයට කරන්න තියෙන ඩිප්ලෝමා ඩිග්‍රී වෙනුවට මාස්ටර් එකක් PhD එකක් MBA එකක් වගේ ඉහළ පාඨමාලා සඳහා ඇප්ලයි කරොත් එයාලට ඒ සඳහා chance එක සාපේක්ෂව ගොඩක් වැඩි. ඉතින් ඇත්තටම ඒජ් එක කියලා කිව්වට බලපාන්නේ ඒජ් එක නෙමෙයි ඔයාගේ අධ්‍යාපන කටයුතු කන්ටිනියු වුණාද නැද්ද කියන එක තමයි ස්ටුඩන්ට් වීසා වලට බලපාන දෙවෙනි සාධකය වෙන්නේ. ඉතින් ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක තමයි අංක 3 වෙන්නේ. මේක අනිවාර්යෙන් පාස් වෙන්න අවශ්‍යයි. ඉතින් මේ සඳහා ඔයාට කරන්න පුළුවන් ටෙස්ටිං ගණනාවක්ම තියෙනවා. ඉතින් ඔයාට ගැළපෙන හරිම ටෙස්ට් එක කරලා ලේසියෙන්ම පාස් වෙන්න පුළුවන්. දැන් ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර තිබුණේ ටෙස්ටිං කාණ්ඩ 2ක් 3ක් තමයි උපරිම තිබුණේ. ඉතින් හරි අමාරුයි පාස් වෙන්න. නමුත් දැන් එහෙම තත්ත්වයක් නැහැ. දැන් ඔයාට විවිධාකාරයේ ටෙස්ටිං ක්‍රම තියෙනවා. ඉතින් ඒ විදියට ගිහිල්ලා ඔයාට මේ ක්වොලිෆිකේෂන් සම්පූර්ණ කරන්න පුළුවන්. මතක තියාගන්න ඔයා ඇප්ලයි කරන කෝස් එකේ ලෙවල් එක මත මේ අවශ්‍ය කරන සුදුසුකම් වෙනස් වෙන්න පුළුවන්. මම මෙතන මේ දාලා තියෙන්නේ මේන් කෝස් වලට අවශ්‍ය වෙන ඇවරේජ් එක තමයි රික්වයර්මන්ට් එක දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ සුදුසුකම් 3 ඔයාට සම්පූර්ණ කරන්න පුළුවන් නම් ඔයාට ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරලා ඔයාට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඕස්ට්‍රේලියාවට එන්න පුළුවන් කමක් තියෙනවා. අංක 1 තමයි අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය. අංක 2 තමයි ඔයාගේ වයසට අදාළව අධ්‍යයන කටයුතු කන්ටිනියු කරලා තිබීම. අංක 3 තමයි මෙන්න මේ කුමන හෝ විභාගයක් සමත් වීම ඉංග්‍රීසි සම්බන්ධයෙන්. ඉතින් ඔය තුන සම්පූර්ණ කරලා තියෙනවා නම් ඔයා සුදුසුකම් ලබනවා ස්ටුඩන්ට් වීසා ඇප්ලිකේෂන් එක සඳහා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී හිටියට බොහොම ස්තුතියි. තවමත් අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා bell icon එකත් click කරලා like කරලා share කරන්න. ඉතින් ඔයාලගේ comments අපිට හරිම වැදගත්. ඉල්ලීමක් කරනවා ඔයාලගේ අදහස් අපිට comment කරගෙන යන්න. හැමෝටම සුබ දවසක්.